ඔන්න මම අද ඉංග්‍රීසි කියවීම පාඩමේ දෙවැනි කොටස කරන්න යන්නේ. phonic lesson 2 එක. පළවෙනි එක බලලා නැත්නම් මේ වෙනකොට Aunty Story YouTube channel එකට ගිහිල්ලා ඒක බලන්න. ඒකේ 1 2 වශයෙන් නම් දාලා ඇති. තාම එක පාඩමයි කරේ මේ දෙවෙනි පාඩම. අනිවාර්යෙන් ඒක බලන්න ඕනේ මේකට එන්න කලින්. මම එදා නවත්තපු තැනින් අද පටන් ගන්නවා. මම ආයෙත් මතක් කරන්නම් මේක පොඩි දරුවන්ට පෙන්වන්න එපා. දෙමව්පියෝ පොතක් පෑනක් ළඟ තියාගෙන මේක සටහන් කරගෙන ඒ ක්‍රමයට දරුවන්ට කියලා දෙන්න. එයාලගේ කාලය යාලට ගන්න ඉඩ දෙන්න. මම තව සතියකින් තව ලෙසන් එකක් කරනවා කියලා ඉක්මනින් ඒක උගන්වන්න යන්න එපා. ඒක දරුවන්ගේ හැකියාව ඉගෙන ගන්න කාලය වෙනස්. ඉතින් එයාලගේ එයාලත් එක්ක විහිළුතාව කරමින් පින්තූර අරගෙන මේ බොහොම හොඳින් ආසාවෙන් ඉගෙන ගන්න පුළුවන් විදිහට මේ ක්‍රමයට ටික ටික කියලා දෙන්න. හරි. මම එදා නවත්තපු තැනින් ආයෙ පටන් ගන්න මෙන්න මෙහෙම. මම කිව්වා ඉංග්‍රීසි කෝඩියේ ඉංග්‍රීසි ඇල්ෆබෙට් එකේ අකුරු කොටස් දෙකකට වෙන් කරනවා කියලා. vowels සහ consonants කියලා. මම vowel letters එකට අරන් පෙන්නනවා. ඒකල මම කිව්වා vowels කොටස් දෙකක් තියෙනවා. short vowels, long vowels. long vowels දැන්ම කියලා දෙන්නේ. ඔන්න දැන් කියලා දෙන්නේ යන short vowels ගැන. ඒ කියන්නේ මම එදා කියලා දුන්න අකුරු වල සද්දෙමයි ඈ, ඒ, ඊ, ඕ, ආ. සාමාන්‍යයෙන් වචනක එක vowel letter එකක් තියෙනවා නම් ඒක ගොඩක් වෙලාවට මේ short sound එක තමයි තියෙන්නේ. උදාහරණයක් cat කිව්වොත් ඒ ඈ කියන එතන තියෙන්නේ එක vowel එකයි. C එක consonant එකක්. ඈ එක vowel එකක්. ට එක I consonant. එතකොට එක vowel එකක් තියෙනවා නම් ඒක short vowel එකක් විදිහට තමයි ගන්න. අපි short vowels මෙහෙම උඩින් මේ විදිහට මාක් කරනවා කියවීමේ පහසුව දක්වා. පස්සේ ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. හරි මම ආයෙත් කියන්නම්. ලොකු දෙයක් නෙවෙයි short vowel sounds මෙන්න මේවා ඈ, ඒ, ඊ, ඕ, ආ. ඒ ටික පාඩම් කරවන්න ඕනේ දරුවට ඉස්සෙල්ලා. මුළු ඇල්ෆබෙට් එකම මුළු අර මම කියලා දුන්න શબ્ද ටික ඔක්කොම අර පින්තූරත් එක්ක දිනපතා රැයට මම කියවන්න කිව්වා. ඒක දිගටම කරගෙන යන්න. එතකොට දරුවට මතක හිටිනවා. ant, ball. ඒ වගේ පින්තූරත් එක්ක පෝස්ටර් එක හැමදාම කියවන්න. දැන් මම මෙන්න මෙහෙමයි කරන්න යන්නේ. ඒ consonants වලින් එක letter එකක් ගන්නවා. එක අකුරක් ගන්නවා. මෙන්න මේක. අකුර B මේකේ සද්ද B. B. එතකොට මම දැන් මේ B අකුරේ vowels එක එකතු කරන්නයි යන්නේ. ඔන්න හොඳට බලන්න. B A B A B B A B A B B E B B E B B O B O bo B A B A ba. මෙන්න මම අකුරු දෙකක් එකතු කරලා දරුවන්ට කියලා දුන්නා කියවන්න. දැන් ඕගොල්ලෝ ඉස්සෙල්ලාම කරන්න අකුරු ගොඩකට යන්නේ නැතුව අකුරු දෙකක් එකතු කරලා කියවන්න මෙන්න මේ වගේ පුරුදු කරන්න. ඉස්සෙල්ලාම මම කියලා දුන්නේ vowel letters වල sounds a e i o a. ඊට පස්සේ මම ගත්තා b එක b. b එකයි a එකයි එකතු වුණා b a b a වෙනවා. b එකයි a එකයි එකතු වුණා b e b e b b e b b o b b a ba. ආයෙත් පල්ලෙට කියවන්න පුළුවන්. බෑ බේබී බෝබා. බෑ බේබී බෝබා. හා අපිට ඒ වගේම පුළුවන්. තව අකුරක් ගන්න. මම ගන්නම් T එක. T. T එකේ සද්ද මොකද්ද? ට. ට ඈ. ට. ට ඒ. ටේ. ට ඊ. T T O T T A ta ta te ti to ta. පල්ලයට කියවන්න. මෙහෙමත්
කියවන්න. මුලින් ට ඈ ට ඈ. අර වගේම අහන්න මොකක්ද කියලා. ඒකට කියන්නේ ට කියලා. ඒ දෙකේ ශබ්ද එකට කියන්නේ ට ඈ ට ඈ ට ට ඒ ට ඒ දෙක එකට කියන්නේ ට ඒ තේ ට ඊ ටි ට ඔ ට ට ආ ට ට ටේ ටී ටෝ ට ජැටේ ටීටෝ ට සිංහල ලෙටර්ස් අවශ්‍ය වෙන්නේ මම ඔයගොල්ලෝට පෙන්නන්න ලියුට මේක දරුවත් එක්ක මෙහෙම හරහට පහළට කියවන්න. හරි. හැබැයි මේ මම කිව්වා K එකයි C එකයි එකම ශබ්ද තියෙන ක කියලා. හරි. එතකොට ඕගොල්ලන්ට මේ විදිහට හැම කොන්සනන්ට් ලෙටර් එකම අනිත් හැම vowels letters ඇරෙන අනිත් ඔක්කොම මේ vowel letters වලින් ඉස්සරහින් ඉඳලා මේ විදිහට දරුවන්ට කියවන්න පුළුවන්. අකුරු දෙකේ වචන විදිහට තේරුමක් නැහැ. පස්සේ තමයි අකුරු තුනට යන්නේ. ඒ නිසා කියවන්න පුරුදු කිරීම ලේසි වෙන්න මෙන්න මේ ක්‍රමයට අකුරු දෙක කියවන්න ලියා ගන්න මෙන්න මෙහෙම පල්ලෙහාට vowels ටික ඊට ඉස්සරහින් consonant එකක් දාලා දිගටම කියවන්න. මේක කරාම මේක. ඊට පස්සේ තව එකක් දෙන්න. මා යන්න දාමු ඊට ඉස්සරහින්. මෑ මේ නී මෝ මා ඒ වගේ. තව L එක දැම්මොත් ලෑ ලේ ලී ලෝ ලා. මේ පැත්තට කියවන්න දෙන්න. තැනින් තැනිනුත් අහන්න. හරි. හැබැයි C එකයි K එකයි එකම ශබ්දේ C එක අපිට මෙන්න මෙහෙමයි යෙදෙන්නේ. C K දෙකම එකට තමයි මේකට දාන්න වෙන්නේ මෙහෙම. කෑ කේ කී කෝ කා. මේකේ කවදාවත් මේ ක ශබ්ද එනකොට මේ E එකයි C එකයි එකට යන්නේ නැහැ. දැන් අනිත් consonants letters ඕන එකක් vowel එක ඉස්සරහින් දාලා පල්ලෙහාට කියවන්න පුළුවන්. C එකයි K එකයි එකම ශබ්ද තියෙනහම මෙන්න මේක සටහන් කරගන්න විශේෂයෙන් කෑ කේ කී කෝ කා. K එක E එකයි එක විතරයි යෙදෙන්නේ. K එක මේ K එකෙන් යෙදෙන කාශා ලියනකොට K එක I එකත් එක්ක විතරයි යන්නේ. කවදා CI කියලා ලියවෙන වචන නැහැ. CE කියලා කියනවා ඒක වෙන සත්‍යයක්. මේ දරුවන්ට මේක කියනකොට පහු වෙලා මේ මම දැන් කිව්වා consonant letter එක vowels වලට ඉස්සරහින් දාලා මෙහෙම කියවන්න කියලා. මේක ලියා ගන්න විශේෂයෙන් මේ දෙක කවල මේ CK කවල මේ දාලා තමයි මම මේ තියන්නේ vowel letters වලට ඉදිරියේ. මෙන්න මේක කියන්නේ මේ විදිහට ක ඈ කෑ කේ කී කෝ කා. මම මෙහෙම ලියලා විශේෂයි කියලා කිව්වේ K එකයි මේ ඈ එකයි එකට යෙදෙන්නේ නැහැ කොයිම වෙලාවකවත්. මේ විදිහ තමයි යෙදුම වෙන්නේ හැමතිස්සෙම. මේ ටික මේ විදිහට පාඩම් කරන්න. අනිත් ඒවා නම් දරුවන්ට එහෙම පැටලෙන්නේ නැහැ. මේක ඕනනම් අන්තිමට කරන්න අනිත් ඒවා vowels එක ඉස්සරහින් consonant letter එකක් දාලා අකුරු දෙකේ වචන ඉස්සලා පුරුදු කරන්න. අකුරු තුනට එකපාරට යන්න එපා. දරුවා බය වෙනවා. එහෙම එකපාරට කියවන්න අමාරුයි. අකුරු දෙක ශබ්ද දෙක එකතු කරලා කියවන්නයි ඉස්සලා පුරුදු කරන්න ඕනේ. ඒක හරියම ලේසි. ඊට පස්සේ ඉක්මනින් අකුරු තුනේ වචන කියවන්න පුරුදු වෙනවා. දැන් ඊළඟ දවසේ මම කියලා දෙන්න අකුරු තුනකට කොහොමද යන්නේ කියලා. අකුරු දෙක එකතු කරලා එන සද්දේ කියවන්න පුරුදු කරන්න. ආයෙත් කියන්න බ ඇද්ද බ එද්ද බ ඊදි බ ඔබ බ ආම්බ. ඔන්න පළවෙනිට කියනවා බෑ බේ මී බෝ බ. හරි ඊළඟ සතියේ ආයෙ හම්බෙමු. කියලා එන්න.